අපි ඇත්ත ලෝකේ software නිර්මාණය කරනකොට තනියම කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට කම්පැනි එක වගේ විශේෂයෙන් අපි කිහිප දෙනෙක් එකතු වෙලා තමයි මේ ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය කරන්නේ. ඒකෝට ඉතාමත් වැදගත් අපි ලියන කෝඩ් එක තවත් කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් නම් රන් කරන්නේ නැතුව. ඉතින් මේ වගේ වෙලාවට අපි කරන්නේ ඉතා පැහැදිලිව ක්ලාසස් වලට කඩලා ෆන්ක්ෂන්ස් වලට කඩලා කෝඩ් එක ලියන එක. හැබැයි සමහර ලාවට අපිට ඉතා සංකීර්ණ තර්කයක් අපේ ෆන්ක්ෂන් එකක් අපේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙනවා නම් ලයින් දෙක තුනක විස්තරයක් අපිට ලියන්න සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ වෙලාවට අපි පාවිච්චි කරනවා Python වල තියෙනවා නැත්නම් ගොඩක් programming languages වල තියෙන comments කියන feature එක. අපි මේ course එකේ කලින් section වලදී දැනටමත් comments පාවිච්චි කරා. හැබැයි මේ section එකේදී අපි බලමු comments කියන්නේ මොනවද? මොන වගේ වර්ගවල comments තියෙන්නේ සහ Python වලින් කොහොමද ඒක අපි implement කරන්න කියලා. අපි comments පාවිච්චි කරනවා අපේ code එකේ වෙන්නේ මොකක්ද කියලා explain කරන්න. ඉතින් මෙන්න මේ වගේ දේවල් ප්‍රධාන තුනක් තියෙනවා. අපි එකෙන් පළවෙනි ක්‍රමය බලමු. ඒ තමයි සාමාන්‍ය code comments. ඉතින් code comment එකක් කියලා කියන්නේ මම මේ මොකක් හරි function එකක් ලිව්වොතින් හරි මොකක් හරි code line එකක් ලිව්වොතින් ඒකෙන් වෙන්නේ මොකක්ද කියලා මම පොඩි string එකක් දාන එක. ඉතින් Python වල පළවෙනි comments ලියන ක්‍රමය තමයි hash ලකුණත් එක්ක. කියන්නේ උදාහරණයක් විදිහට මම හිතුවොතින් මට මොකක් හරි දෙයක් print කරගන්න ඕනේ නම් මට මේක hello world හරි මොකක් හරි දෙයක් print කරගන්න ඕනේ නම් මම කියනවා මෙතනින් hash ලකුණක් දාලා ඉවරලා මෙන්න මේකෙන් මොකද්ද වෙන්නේ කියලා. මෙහෙම ලියන එක අනිවාර්ය නෑ. හැබැයි ඔයා ටීම් එකක් එක්ක වැඩ කරනකොට සමහර ලාට මේ hello world වගේ දෙයක් නෙමෙයි. ගොඩක් කම්ප්ලෙක්ස් මොන හරි ප්‍රෝග්‍රෑම් එකක් ඔයා ලියලා තිබ්බොත් ඒක අනිත් අයට තේරුම් ගන්න ලේසි වෙන්න තමයි මෙන්න මේ වගේ කමෙන්ට්ස් පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ hash ලකුණ දාලා ලියන කමෙන්ට්ස් වලට අපි කියනවා single line comments කියලා. ඉතින් single line comment එකක් කියලා කියන්නේ hash ලකුණක් දාලා තිබ්බොත් ප්‍රෝග්‍රෑම් එකක් ඇතුලේ එතනින් එහාට දකුණු පැත්තේ තියෙන කිසිම එකක් රන් වෙන්නේ නැහැ. කියන්නේ මට මේක ඉස්සරහින් උනත් පුළුවන් ලියන්න. එතකොට මෙන්න මේ ලයින් එක රන් වෙන්නේ නැහැ. ඔයාලට නිකන් මේක රන් කරලා බැලුවොත් ඔයාලට පේනවා hello world කියන එක විතරයි පේන්නේ. මෙන්න මේ hash ලකුණු දාලා තියෙන ඒවා රන් වෙන්නේ නැහැ. හැබැයි ඒක තේරුම මෙන්න මේ වගේ තැන් වල ඔයාලට hash ලකුණු දාන්න බෑ. ඒ කියන්නේ මොකද මේක අපේ ප්‍රෝග්‍රෑම් එකේ කැලලක්නේ. එතකොට මොකද වෙන්නේ මේ වගේ එක තැන්වලදී මේ වරහන ඉන්වැලිඩ් වෙනවනේ. එහෙනම් එහෙම දාන්න බෑ. ඒ වගේමයි මේ strings ඇතුලේ තියෙන hash ගණන් ගන්නෙත් නැහැ. ඉතින් ඒකත් මතක තියාගන්න. strings ඇතුලේ තියෙන hash ගණන් ගන්න. හැබැයි ප්‍රෝග්‍රෑම් එකේ කෝඩ් එක ඇතුලේ තියෙන hash තමයි ගණන් ගන්න. ඉතින් මේවට අපි කියනවා single line comments කියලා. ඉතින් ඔයාලට ඒ වගේමයි lines දෙක තුනක comment එකක් වුණත් ලියන්න පුළුවන් තව hash ලකුණක් දාලා. මෙන්න මේ වගේ. මෙහෙම ලියන්න පුළුවන් lines දෙක තුනක් ලියන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේක පාවිච්චි කරනවා අපි දීලා තියෙන function එකකින් හරි දීලා තියෙන command එකකින් මොකක්ද වෙන්නේ කියලා ලියන්න. මේ වගේ සරල hello world එකකට නෙමෙයි ගොඩක් complex code ලියද්දි මේ commenting කියන එක අනිවාර්යෙන් වැදගත්. දෙවෙනි එක තමයි multi line comments කියලා කියන්නේ. multi line කියලා කියන්නේ දැන් මෙතනත් අපි lines දෙක තුනක comment එකක් ලිව්වනේ. හැබැයි මේක hash දාලා ලියන්න ඕනේ. නමුත් Python වල තව ලේසි ක්‍රමයක් තියෙනවා. ඒ තමයි double quotation හරි single quotation හරි දාලා comments ලියන්න පුළුවන්. ඒකට හේතුව තමයි Python වල ඔයා ලිව්වොත් මොකක් හරි string variable එකක් නැත්නම් string value එකක් විතමු මෙහෙම ලිව්වොත් මේක අපි variable එකකට assign කරලා තිබ්බේ නැත්නම් Python automatically මෙන්න මේක ignore කරලා දානවා. ඒ කියන්නේ මම මේක දැන් run කරොත් ඔයාලට පේනවා මෙන්න මේ string එක ignore කරලා දාලා තියෙනවා. ඉතින් ඒකට හේතුව තමයි Python interpreter එක කොහේ වෙලාවක හරි තිබ්බ string literal එකක්. එහෙම නැත්නම් string value එකක් variable එකකට assign කරලා නැත්නම් එහෙම නැත්නම් ඒක පාවිච්චි කරලා නැත්නම් ඒක automatically ignore කරලා දානවා. ඉතින් ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන් comment එකක් විදිහට. අපිට lines දෙක තුනකට ලියන්න ඕන නම් අපි ඒකට පාවිච්චි කරනවා triple quotation. ඒ කියන්නේ double quotation නැතුව මෙන්න මෙහෙම triple quotation දාලා command මෙන්න මේ විදිහට comments ලියනවා. ඒතකොට මේක ලියනවා this is second. ඔන්නෝම ලියන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ සම්පූර්ණ string එකම මෙයා ignore කරලා දානවා. ඉතින් මෙන්න මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ multi line strings ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා function එකකින් මොන වගේ දෙයක්ද කරන්න කියලා පෙන්වන්න. උදාහරණයක් මම මෙතන function එකක් ලිව්වොත් මෙන්න මෙහෙම ලිව්වොත් මට කියන්න පුළුවන් අපි හිතමු මේකෙන් return වෙනවා කියලා මොකක් හරි සරල උත්තරයක්. මට පුළුවන් මෙන්න මේ function එකේ definition එක ඇතුලේ ඒ කියන්නේ මේ colon එකට පස්සේ මෙන්න මෙහෙම තුනක් දාලා ඉවරලා මෙන්න මේ function එකෙන් මොකද්ද කරන්න කියලා කියන. අපි doc strings ගැන කතා කරද්දී මේක තවදුරටත් පැහැදිලි කරනවා. මෙතන අපිට මෙන්න මෙහෙම comments ලියන්නත් පුළුවන්. this function ඔන්න වගේ දෙයක් ලියන්න පුළුවන්. ඒතර මේකත් අපි multi line comment එකක් විදිහට තමයි සලකන්නේ. ඒතර දැන් අපි මේ වෙද්දි comments දාන ක්‍රම දෙකක් ගැන කතා කරා. එකක් තමයි single line comments. ඒ කියන්නේ hash ලකුණ දාලා ඉවරලා එතනින් දකුණු පැත්තේ ඔක්කොම comment එකක් විදිහට සලකන්න පුළුවන්. ඒ වගේම ඒක lines දෙක තුනකට දාන්නත් පුළුවන්. ඊට පස්සේ අපි කතා කරා multi line comments. ඒතර අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ quotation mark එක triple quotations දාලා ඉවරලා තමයි සාමාන්‍යයෙන් multi line comments ලියන්නේ. ඒ වගේම ඔයාලට මේ hash ලකුණ පාවිච්චි කරන්න පුළුවන් මොකක් හරි command එකක් මේ run නොවි තියාගන්න. මොකද ඒතර ඒක comment එකකට convert වෙනවනේ. ඒතර ඔයා මොකක් හරි දීලා තියෙන line එකකට ඉස්සරහින් hash ලකුණ දැම්මොත් ඒක comment එකක්ම වෙන්න ඕනේ. අපි ඒතර කියනවා code එකක් comment කරනවා කියලා.
ඒ කියන්නේ මේ කෝඩ් එක රන් වෙන එක නවත්තන එක තමයි කරන්නේ. දැන් මේක රන් කරොත් ඔයාලට පේනවා කිසිම අවුට්පුට් එකක් නැහැ. ඒකට හේතුව මෙන්න මේ print කියලා තිබෙන instruction එක මම කමෙන්ට් කරලා දැම්මා. අන්න ඒ වගේ කෝඩ් එකක් විස්තර කරන්න විතරක් නෙමෙයි සමහර කෝඩ් එකේ කැලි රන් කරන එක නවත්තන්නත් අපි කමෙන්ටිං පාවිච්චි කරනවා. මල්ටි ලයින් කමෙන්ට්ස් වල තව විදිහක් තමයි doc strings කියලා කියන්නේ. doc string එකක් කියලා කියන්නේ function එකක documentation එක. ඒ කියන්නේ function එකෙන් මොකක්ද වෙන්නේ මොනවාද ඒකට pass කරන්න ඕන parameters ඒ වගේම මොකක්ද එකෙන් return වෙන්නේ කියලා පොඩි විස්තරයක් කියන එක. ඉතින් අපි හිතමු මෙතන දානවා මම x, y කියලා මොන හරි එනවා. මේකෙන් return වෙනවා x ගේ y ගේ ගුණිතය කියලා හිතන්නකෝ. අන්න ඒ වගේ වෙලාවට මම එහෙම triple quotation දාලා ඉවරලා function එකේ විස්තරයක් කියලා ඊට පස්සේ මට පුළුවන් doc string එක ලියන්න. doc strings ලියන ක්‍රම ගොඩාක් තියෙනවා. ඒකට අපි කියනවා doc string styles කියලා. ඉතින් මම මේ හැම එකම මෙතනදී ඔයාලට කියලා දෙන්න උත්සාහ කරන්නේ නැහැ. මම තියාගෙන යන කාරණාව තමයි doc string එකකින් කරන්නේ function එකක් විස්තර කරන එක. මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන doc string ක්‍රමය තමයි epitext කියන doc string එක. ඔයා මොකක් හරි තව IDE එකක් පාවිච්චි කරනවා නම් දැන් මේ Visual Studio Code එකෙත් ඔයාලට මේ extensions දාගන්න පුළුවන් මෙහෙම doc strings වලට. ඒකෙදි automatically ඒක එයා convert කරගන්නවා. ඉතින් උදාහරණයකට මම කියනවා මෙන්න මේ වගේ param කියලා මම කියනවා මොකද්ද parameter එක නම x ඊට පස්සේ colon එකක් දාලා කියනවා ඒකෙන් මොකද්ද කරන්නේ මම කියනවා සරලවට first number ඊට පස්සේ at එකක් දාලා කියනවා param y දෙමු second number ඔන්නෝම ලියනවා at returns කියලා මම කියනවා මොකක්ද return වෙන්නේ multiplication of x and y කියලා මෙහෙම ලියනවා. ඉතින් මෙන්න මේක doc string එක අපිට පාවිච්චි කරන්න පුළුවන් function එකක description එක විදියට. ඉතින් මේක කොහේද වැදගත් වෙන්නේ කියලා ඔයාලට කෙලින්ම බලා ගන්න පුළුවන් function එකේ නම ලියන්න පටන් ගන්නකො. එතකොට ඔයා පාවිච්චි කරන IDE එකෙන් automatically function එකේ ඔයා දාපු doc string එක මෙන්න මෙතන පෙන්නනවා. ඉතින් මෙතන මම නිකන් බොරුවට ලියපු description එකක් තියෙන. හැබැයි මේ function එකේ හරි විස්තර ලියුවොත් function එක පාවිච්චි කරන ඕනම කෙනෙක්ට function එකේ implementation එකට code එකට යන්නේ නැතුව function එකෙන් මොකද්ද කරන්න කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක සෑහෙන වාසියක් doc strings පාවිච්චි කරන එකේ. ඉතින් doc strings ලියන ක්‍රම ගොඩාක් තියෙනවා කියලා මම කලින් කිව්වනේ. ඉතින් මම link එකක් දාන්නම් ඔයාලට ගිහිල්ලා කැමති doc strings style එකක් බලා ගන්න. ඒ වගේම IDE වලට ඔයාලට පුළුවන් doc string plugins install කරගන්න. එතකොට වද වෙන්න ඕනේ නැහැ automatically මෙන්න මේ doc string ටික එයා generate කරලා දෙනවා. තුන්වෙනි ක්‍රමය තමයි type hinting කියලා කියන්නේ. මේක commenting වලට අදාළම ක්‍රමයක් නෙමෙයි. හැබැයි අපිට මේ type hinting කියන ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන් function එකක description එක තවදුරටත් වැඩි කරන්න. ඒකේ තේරුම තමයි ඔයාලට මතකයි Python කියන එක data types වලට bound වෙලා නැහැ. ඒ කියන්නේ ඔයා මෙහෙම parameter එකක් define කරනකොට ඒකේ data type එක කියන්නේ නැහැනේ. ඒතර තියෙන ප්‍රශ්නේ තමයි මේ code එක බලන කෙනෙක්ට හිතා ගන්න අමාරුයි මේ x කියන්නේ මොකක්ද y කියන්නේ මොකක්ද එහෙම හිතා ගන්න අමාරුයි. අන්න ඒක නවත්තන්න Python 3.5 වල ඉඳන් දාපු feature එකක් තමයි type hinting කියලා කියන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම colon ලකුණක් දාලා ඉවරලා කියන්න මෙන්න මේ variable එකේ expected type එක මොකක්ද. ඉතින් මම කියනවා මේක int එකක්. ඊපස්සේ මේකත් int එකක්. ඉතින් සාමාන්‍යයෙන් ඔයා මේ variable එකේ expected මේ data type එක තමයි මෙතන දාන්න ඕනේ. ඉතින් මෙතන යා අපි බලාපොරොත්තු වෙන්නේ function එක ලියද්දි මෙතනට integer එකක් එවි කියලා නම් මෙතන integer කියලා දාන්න. මේකට ඕනම data type එකක් දාන්න පුළුවන්. basic data types ඔක්කොම support කරනවා. integer, string, float ඔය හැම එකම ඒ වගේම boolean ඒ වගේමයි data structures මෙතනට දාන්න පුළුවන්. මෙතනට අපිට list දාන්න පුළුවන්. මෙතනට dictionary දාන්න පුළුවන්. ඒ වගේම sets, tuples ඔය ඕන එකක් දාන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි custom data types අපි ඉස්සරහට කතා කරනවා classes ගැන ඒවා දාන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔහොමයි අපි function එකක parameters type hinting කරන්නේ. ඉතින් සමහර වෙලාවට function එකට අපි default මේ parameters set කරන්නේ. ඒ කියන්නේ මෙන්න මේ x කියන එකට default value එකක් දාන්න ඕනේ කියලා. ඉතින් ඕක කොහොමද දාන්නේ මෙන්න මේ type hinting දාලා තියෙන වෙලාවට. අපි යන්නේ ඒ වෙලාවට මේ type hinting එකට පිටිපස්සෙන් තමයි ලියන්නේ default value එක. ඉතින් මේක මෙහෙම ලියනවා නම් අනිවාර්යෙන් මෙතනට default value එකක් දාන්න ඕනේ. මොකද ඔයා දන්නවා default values දානවා නම් ඉතින් එහාට ඔක්කොම තියෙන values වල default value තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මෙහෙම අපිට ලියන්න පුළුවන්. ඉතින් ඒකත් මතක තියාගන්න. දැන් අපි දැම්මා parameters වල data types මොනවද කියලා. ඒ වගේමයි doc string එකේ ලිව්වා ඒ parameters වලින් කියවෙන්නේ මොකක්ද. ඒ වගේම return වෙන්නේ මොකක්ද කියලා. හැබැයි අපිට කියන්න පුළුවන් return වෙන data type එකත් මොකක්ද කියලා මෙන්න මේ type hinting පාවිච්චි කරලා. මේ function definition එකේ වරහනත් colon එකත් අතරමැද කියන්නේ මෙන්න මෙතනදී අපිට කියන්න dash එකයි මෙහෙම විශාල ලකුණයි දාලා ඉවරලා ජාතිය මොකක්ද කියලා. මෙන්න මෙහෙම මම කියනවා integer එකක් තමයි මේකෙන් return කරන්න කියලා. එතකොට මේ function එක පාවිච්චි කරන කෙනාට ඕන වෙලාවක තේරෙනවා මේකෙන් return වෙන integer එකක්. එහෙනම් ඒන output එක integer එකක් විදිහට තමයි පාවිච්චි කරන්න ඕනේ කියලා. හැබැයි කොයි වෙලාවකවත් ඔයා මේකෙන් වෙන value එකක් return කරා කියලා error එකක් එහෙම එන්නේ නැහැ. මොකද ඒකට හේතුව මේක සරලවම comments දාන විදිහක් විතරයි. මේක කිසිම වෙලාවකදී interpreter එක pass කරන්නේ නැහැ. ඒක නිසා වැරදි data type එකක් pass කරා කියලාවත් වැරදි data type එකක් return කරා කියලාවත් කොයි වෙලාවකවත් program එක crash වෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව මේක comments වලට පාවිච්චි කරන දෙයක් නිසා. ඒ වගේම උදාහරණයක් විදිහට හිතන්න මට මෙන්න මේ function එක call කරන විදිහ වෙනස් කරන්න ඕනේ කියලා මට පුළුවන් මෙන්න මේ to do කියලා එක දාලා කියන්න change this sum
the time කියලා ලියන්න පුළුවන්. එතකොට ID එක automatically මේක වෙනස් කරවට පේනවා. මේක to do වලට convert කරගත්තා. එතකොට ඔයාට පස්සේ වෙලාවක ID එකෙන් check කරලා තියෙන to do දාපු මොනවද තියෙන්නේ? කියන්නේ මම දැනට change කරන්න ඕන දේවල් මොනවද තියෙන්නේ කියලා එයා automatically දන්නවා. මෙන්න මේ function එක අපි mark කරා to do කියලා. ඒ වගේම මෙතන අපිට දාන්න පුළුවන් bug කියලා දාන්න පුළුවන්. ඒ වගේමයි අපි උදාහරණයක් fix me කියලා දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ predefined එහෙම නැත්නම් සාමාන්‍යයෙන් පාවිච්චි කරන standard විදි තියෙනවා single line comments වල දාන්න. ඉතින් මේවට නීති මුකුත් නැහැ. ඔයා මෙතන fix me කියලා simple වලින් ලිව්වා කියලා කවුරුත් මුකුත් කියන්නේ නැහැ. හැබැයි IDs වලින් features තියලා තියෙනවා. එතකොට මේ වගේ දේවල් ලේසියෙන් අපිට හොයාගන්න පුළුවන්. ඉතින් අපි දැන් ඉගෙන ගත්තා Python වල code එක explain කරන ක්‍රම තුනක්. ඒ පළවෙනි ක්‍රමය තමයි comments. ඉතින් comment එකක් කියලා කියන්නේ අපිට code එකක section එකක් හෝ line එකක් explain කරන්න පුළුවන් මේකෙන් මොකක්ද වෙන්නේ කියලා. ඉතින් ඒකට ප්‍රධාන comments වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි single line comments. ඒ කියන්නේ මෙන්න මේ hash එක දාලා ලියන විදිහ. දෙවෙනි එක තමයි multi line comments. ඒතර අපිට පුළුවන් මෙන්න මේ triple quotation දාලා ඉවරලා මෙන්න මේ විදිහට ලියන්න. දෙවෙනි එක තමයි doc strings කියලා කියන්නේ. doc strings කියන එකේ තේරුම documentation strings කියන එක. ඒකෙන් අපිට පුළුවන් මොකක් හරි function එකක් එහෙම නැත්නම් class එකක් වෙන්න පුළුවන්. අපි class ගැන පස්සේ කතා කරනවා. function එකක parameters සහ return වෙන්නේ මොකක්ද කියලා අපිට explain කරන්න පුළුවන්. ඒක ගොඩාක් වැදගත් වෙනවා. මෙන්න මේ function එකේ documentation එක generate කරගන්න. ඉතින් අපි function එකක් ලියද්දි control space ගහුවොත් ඉතින් එයාගේ documentation එක බලා ගන්න පුළුවන්. ඔන්න ඔය documentation එක තමයි අපිට මෙන්න මේ IDs වලින් පෙන්වන්නේ. තුන්වෙනි එක තමයි type hinting කියලා කියන්නේ. type hinting කියලා කියන්නේ මොකක්ද? අපිට පාවිච්චි කරන්න පුළුවන් දාන parameters වලයි return type එකේ data type එක. මේ type hinting interpreter එකෙන් process කරන්නේ නැහැ. ඒක නිසා වැරදි data types pass කරා කියලාවත් වැරදි data type එකක් return කරා කියලාවත් කොයිලාකවත් interpreter එක complain කරන්නේ නැහැ. මේක සම්පූර්ණයෙන්ම තියෙන්නේ code එක කියවන කෙනාගේ තේරුම් ගැනීම සඳහා. ඉතින් මං හිතනවා ඔයාලට comments ගැන සරල අදහසක් ආවා කියලා. මොකද comments කියන එක අපේ code එකේ අනිවාර්යෙන් දාන්න ඕන දෙයක්. මොකද ඒකට හේතුව පස්සේ වෙලාවක ඔයා ලියපු code එක ඔයාම බලනකොට උනත් ඔයාලට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක වළක්ව ගන්න පුළුවන් යම් තාක් දුරකට code එකේ comments දාලා තිබ්බොත්. ඉතින් අපි ඊළඟ section එකේදී එහෙනම් හම්බ වෙමු.